ඔන්න අද අපි මේ වීඩියෝ එකෙන් බලන්න යන්නේ ස්පාඤ්ඤ රයිස් රෙසිපි එකක් ගැනයි. එන්න අපි දැන් ඒක හදන්නේ කොහොමද කියලා බලමු. අවශ්‍ය ද්‍රව්‍ය: බාස්මති හාල් ග්‍රෑම් 500ක්, චිකන් හෝ කපාගත් එළවලු කෝප්ප එකක් සහ තෙල්. සෝස් එක සාදා ගැනීමට අවශ්‍ය ද්‍රව්‍ය: ලුණු ගෙඩි එකක්, තක්කාලි ගෙඩි 6ක්, සුදු ලුණු බීක් 2ක් හෝ 3ක් සහ ලුණු. දැන් මේ සෝස් එකට අවශ්‍ය ද්‍රව්‍ය ටික එකතු කරලා හොඳින් බ්ලෙන්ඩ් කරගන්න. බත් එක පිස ගන්න හැකි ප්‍රමාණයේ පෑන් එකක් ලිපේ තියලා එයට තෙල් හැඳි 3ක් හෝ 4ක් එකතු කරගන්න. තෙල් රත් වෙනකොට ඒකට හාල් එකතු කරගන්න. දැන් ඒ එකතු කරගත් හාල් රන්වන් පැහැවෙනකම් හොඳින් බැදගන්න. ඉන්පසු ඒකට සාදාගත් සෝස් එක එකතු කරගන්න. දැන් එය හොඳින් කලවම් කර එයට කපාගත් එළවලු ටික දමා මිශ්‍ර කර මද ගින්නේ පිස ගන්න. ඔන්න එහෙනම් අපි කිව්ව ස්පාඤ්ඤ රයිස් රෙසිපි එක රෙඩි. අද අපි කිව්ව මෙන්න මේ රෙසිපි එක ඔයාලත් අනිවාර්යෙන් නිවසේදී සාදා රස බලා ගන්න. මේ වගේ තවත් අලුත් වීඩියෝස් නරඹන්න අදම අපේ channel එක subscribe කරගන්න.